බලාපොරොත්තුවෙනවා ජනාධිපති වර්ණයය සහ රටේ වර්තමාන දේශපාලන තත්ත්වය පිළිබඳව ටිකක් පුළුල් සාකච්ඡාවක් කරන්න විශේෂයෙන්ම අවධානය යොමු කරන පොදුජන පෙරමුණ හා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතර පැවති සාකච්ඡාවල තත්ත්වය සම්බන්ධයෙන් සහ සලකුණු සම්බන්ධයෙන් මතුවලා තිබෙන ගැටලුකාරී තත්ත්වය ගැන එදී ඒ සම්බන්ධයෙන් නිශ්චිත තීන්දුව తీරන වලට මට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ජනාධිපති වර්ණයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ගත යුතු ක්‍රියාමාර්ග සහ පිළිවෙල ඊට අදාළවත් විශේෂ අවධානයක් යොමු කරනවා. මොකද අපි විශේෂ අවධානය යොමු කළ තිබුණේ පොදු ජන පෙරමුණ ශ්‍රීලංකා පක්ෂයේ සාකච්ඡාවලට. ඉන් ඔබට යන සත්‍යයක් මතුවුණොත් ඊළඟ පියවර කුමක්ද යන කරුණු අවධානය කරලා අද හෝ ඉදිරි දින දෙක තුන ඇතුළත අපි එහි අවසාන නිගමනවලට ඒමට බලාපොරොත්තු වෙනවා.